මම අද ඇවිත් ඉන්නේ අනුරාධපුරයට. ඇත්ත වශයෙන්ම කිව්වොත් මේක තමයි මගේ ජන්ම භූමිය. අද පොසොන් පෝය නිසා පේනවනේ පිස්සු හැදෙන සෙනඟක් අද ඉන්නේ. පොඩි අවුලකට තියෙන්නේ හැමෝම සුදු ඇඳගෙන ඉද්දි මං විතරක් නිකන් ඇටි කෙහෙල් කාපු රිලෙවෙක් වගේ කොළ පාට ඇඳුමක් ඇඳන් ඉන්න එක. අනේ බුදුහාමුදුරුවනේ මට සමා වෙන්න. මේ දන්සැල් වල මෙච්චර දිග පෝලිම් දැක්කම මට සාධාරණ සැකයක් ඇති වෙනවා ගයිස්. උඹලා දවස් කීපයක් බඩගින්නේ ඉඳලා පොසොන් පෝයට බැති සිතින් සූදානම් වෙනවද කියලා. මේ ට්‍රැවලින් බෝයි. අනේ සෙල්ෆියක් ගමුකෝ මාත් එක්ක. මේ ට්‍රැවලින් බෝයි. ගයිස් බලන්න අඩිය තියෙන හැමතැනම ෆෑන්ස්ලා සූ ගාලා. කොහොම වුණත් මේ ශ්‍රී ලංකාවේ ඉන්න සුපිරි මිනිස්සු ඈ. උඹලා තරම් ජාති ඩයල් මං ලොවෙත් දැකලා නෑ. ඔයා නේද අර පිරමිඩයකට රිංගන වීඩියෝ දැම්මේ? මල කෙලියයි. බා අඩෝ ට්‍රැවලින් කොල්ලා පිස්සු හැදෙනවා තවුසේ හම්බුන එක පට්ටම සතුටුයි. අඩෝ සෙල්ෆියක් ගමු මචං. බයි මචං. සෙල්ෆියක් ගමුකෝ මාත් එක්ක. ඔයි. ට්‍රැවලින් බෝයි. එන්න බත් ටිකක් කාලා යමු. මේවා හරිම රස ඒවා කොල්ලෝ. ගයිස් අර ලස්සන නංගි බෙදුවා බෙදිල්ලක් ආයේ නෑ කෑවා බුරිය උල් වෙන්න. කිරිකොසුයි කරවල හොද්දයි මිරිස් බැදලා පපඩමුත් තිබ්බා ඔයි. වාව් මේක නම් ෆුල් මාවලස්. අද එළියට යන හැමෝම පරෙස්සමින් පලයල්ලා. පොඩි උන් CT100 වල යන්නේ ජෙට් වල යනවා වගේ. කොටින්ම පොඩි ඇට පැටව් තොපේ රත ගාය නම් බොහොම වැඩි. ඒ මදිවට අර පෑන් පෑන් ගාලා නලා පිඹින උන්ව නම් මේ දූපතෙන් පිටුවහල් කරන්න ඕනි. ඉතින් ගයිස් අද මාව අනුරාධපුරේදී දැක්කොත් අනිවා කතා කරලා සෙල්ෆියක් ගහලා යන්න. අපි ලස්සන වුණාට ලොකුකම නෑ. එහෙනම් සුබ පොසොන් පොහෝ දිනයක් වේවා.